ඔයා දන්නවද ඩාර්ක් ස්පොට්ස්, මාක්ස්, පිග්මන්ටේෂන්, ඩිස්කලරේෂන් නැතුව ඊවන් ස්කින් ටෝන් එකක් ලබා ගන්න ස්කින් කෙයාර් රූටින් එකක් තියෙනවා කියලා? දන්නේ නෑ නේද? ඔන්න එහෙනම් අද මම කියලා දෙන්න යන්නේ ඒ ස්කින් කෙයාර් රූටින් එක මොකද්ද කියලා. හායි, මම සචින්තනි. අද මම එකතු වෙලා ඉන්නේ ජැනට් ශ්‍රී ලංකා YouTube channel එකත් එක්ක. ඉතින් පිම්පල්ස් කියලා කියන්නේ අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක්. ඒ විතරක් නෙමෙයි, ඩාර්ක් ස්පොට්ස්, ඩිස්කලරේෂන්, මාක්ස්, ඒ වගේම පිග්මන්ටේෂන් කියලා කියන්නේ ඒ වගේම ප්‍රශ්න ටිකක්. ඉතින් ඒ හැම දෙයකටම සොලියුෂන් එකක් විදිහට මගේ ස්කින් කෙයාර් රූටින් එක මම අද ඔයාලට කියලා දෙන්නයි යන්නේ. මගේ පළවෙනි ස්ටෙප් එක තමයි No Marks Medicated Face Wash එක. මේ තියෙන්නේ මං යූස් කරන ෆේස් වොෂ් එක. මේක යූස් කරන්න හරිම ලේසි. මේ විදිහට අරගෙන මූණේ බෙල්ලේ ඇප්ලයි කරලා විනාඩියක් විතර තියලා ඊට පස්සේ වොෂ් කරන්න ඕනේ. මතක ඇතුව අයි ඒරියා එකේ මේක ඇප්ලයි කරන්න නම් එපා. ඉතින් මේ ෆේස් වොෂ් එක යූස් කරන ඔයාලට පැචස්, ඩාර්ක් ස්පොට්ස්, පිග්මන්ටේෂන් නැතුව ක්ලියර් ස්කින් එකක් ලබා ගන්න ඔයාලට පුළුවන්කම හම්බ වෙනවා. ඊළඟට No Marks Medicated Face Scrub එක. මේක සතියට දෙපාරක් හරි තුන් පාරක් හරි ඔයාලට යූස් කරන්න පුළුවන්. පිරිසිදු කරගත්ත මූණේ මෙන්න මේ විදිහට ෆේස් ස්ක්‍රබ් එක ඇප්ලයි කරන්න ඕනේ. විනාඩි දෙකක් තියලා ඊට පස්සේ මේ විදිහට හිමීට ස්ක්‍රබ් කරන්න ඕනේ. මේ ෆේස් ස්ක්‍රබ් එක යූස් කරන ඔයාලට ඔයාලගේ මූණේ තියෙන බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස්, ඩෙඩ් සෙල්ස් ඉවත් කරනවා වගේම මූණේ තියෙන ඔයිල් කන්ට්‍රෝල් කරනවා. මගේ තර්ඩ් ස්ටෙප් එක තමයි කොහොඹ මෙඩිකේටඩ් සූතින් පැක් එක. ඉතින් මේක තික් ලේයර් එකක් විදිහට ක්ලීන් කරගත්ත මූණේ සහ ඇඟේ ඇප්ලයි කරගන්න ඕනේ. විනාඩි 10කට පස්සේ වොෂ් ඔෆ් කරන්න. මේකේ තියෙන විශේෂම දේ තමයි මේක ස්ක්‍රබ් එකක්, මාස්ක් එකක් විතරක් නෙවෙයි, ට්‍රීට්මන්ට් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් ඔයාගේ මූණේ කුණු දූවිලි ඉවත් කරලා ඇතුළතින් පෝෂණය කරනවා වගේම ඇන්ටි බැක්ටීරියල් එකක් විදිහටත් වැඩ කරනවා. මේ තියෙන මගේ ෆෝර්ත් ස්ටෙප් එක. ස්පියර්මින්ට් නෝ මාක්ස් ට්‍රීට්මන්ට් එක. බ්ලෙමිෂස්, පිම්පල්ස් මාක්ස්, අලුහන් වලට ඩිරෙක්ට් මේක ඇප්ලයි කරන්න ඕනේ. මේක පැය දෙකක් හරි තුනක් හරි මූණේ තියලා වොෂ් කරලා දාන්න. ඔයාට මේකෙන් හොඳ රිසල්ට් එකක් ගන්න නම් උදේටයි රෑටයි දෙකටම මේක යූස් කරන්න පුළුවන්. මේ තමයි මගේ අන්තිම ස්ටෙප් එක. ස්කින් ක්ලියර් ෆෙයානස් ට්‍රීට්මන්ට් එක. මේක තමයි මම යූස් කරන්නේ. ඉතින් UVA සහ UVB triple sun protection එකක් තියෙන නිසා ඔයාගේ ස්කින් එක ඩාර්ක්නින් වලින් වැළකෙනවා. ඒ වගේම ඔයාගේ ස්කින් එකේ ඩිස්කලරේෂන්, පිග්මන්ටේෂන්, පැචස් අඩු කරගන්නත් මේ ක්‍රීම් එක උදව් වෙනවා. ඉතින් මේ තමයි 5 steps වලින් මාක්ස් වලට බායි කියන මගේ ස්කින් කෙයාර් රූටින් එක. ඉතින් ඔයාලත් ඔයාලට ගැලපෙන ස්කින් කෙයාර් රූටින් එකක් දැනගන්න ජැනට් ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න.